මොනවාද අම්මා දැන් ඔයා ආස කෑමක් හැදුවා කිව්වේ? කිරියා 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 පැණියා. කිරියෙන් පැණියා. මේ ඉන්නේ අපේ අම්මගේ ළමයි දෙන්න. මේ තියෙන්නේ. ඕකේ. ගයිස් අපේ අම්මා ෆස්ට් ටයිම් ද හැදුවේ? නෑ නෑ. එහෙනම්? පිස්සු මං හදලා තියෙනවා. ආ ඕකේ. මම අම්මා හදපු කිරිය කන ෆස්ට් ටයිම්. මං පිටි කොටලා. ආ ඕකේ අම්මම පිටි කොටලා අම්මම කිරිය හදලා මං අම්මයි කිරිය කන්න යන ෆස්ට් ටයිම්. ආ. කො දෙන්න දෙන්න බෙදලා දෙන්න. බෙදලා දෙන්න. ඔව්. මොකකට හරි දාලා දෙන්න. ඩෙසර්ට් කප් එකකට හරි. ඩෙසර්ට් කප් එහා පැත්තේ. අපේ අම්මටත් හදන්න හිතෙන ඒවා. ඇඟිලි ගහලා කන්නේ නෑ, හැන්දෙන් කන්න. ඇයි ඉස්සර ඔක්කොම අම්මා හදලා දුන්නම කන්නේ? ඔක්කොම අම්මා ආ ඔක්කොම අම්මත් හදනවා නේ. අම්මා හදනවා. ඔක්කොම අම්මා අවුරුද්දට හදනවා. මාවත් ළඟ තියාගෙන. අම්මෝ පැයක් විතර කූරු ගන්න ඕන එක දිගට අත කැඩෙන්න අත දැන් මේක නිමුණාම කැට කැපුව හැකි ඉතින් කැට කපලා ඕනේ නෑනේ. ඕනේ නෑ අම්මා කිරිබත් කැට කපන්නේ නෑ. මේවා මං හාල් පෙඟෙන්න දාලා කොටලා හදපුවා තේරුණාද? ඕකේ. මටත් රෙසිපි කියලා දෙන්න. එහෙම බැහැ. නෑනේ. හරි හරි චුට්ටක් ඇති. අම්මයි දුවයි කියන්නේ මොකද්ද එතකොට? දුව දන්නේ නැති විදිහට ඉන්න ඕන. Okay. So guys, I'm gonna give it a try. Let's see then. දැන් වෙලාව කීයද? 4යි ගානක් නේ. යා 4:30 අම්මා. අනේ 5:30. මං ලන්ච් ගත්තේ 3:30 ගානක්. ඕකේ. කාලා බලමු. මං ඇත්තටම දානවල කිරි අය මේව කණ්ඩා එහෙම කණ්ඩ ආස නෑ. එක්කම ඔක්කොම අම්මා හදලා තමයි මං කාලා තියෙන්නේ. පිටි කොටලා හොඳට අර පිටි ඇට ඇට හැපෙන්න තියෙන්න ඕන. රහයිනේ. අම්මා this is so good. So good. අර මං වැඩි සීනි කන්න නැති හින්දා තව සීනි අඩු වුණා නම් කියලා හිතෙනවා. සීනි වැඩි වුණා. එච්චරයි මට තියෙන්නේ සීනි අඩු වුණා නම් කියලා හිතෙනවා. එහෙම වුණා නම් සීනි අඩු නම් රහ නෑ. නෑ ඔයාලට ඔක්කොම අම්මගේ එක ගානට සීනි. සීනි දාලා අර ඔයා කිරිබත් හදන්නේ සීනි දාලා හොයන්න බෑ. ඒක. This is so good. මොකද්ද අම්මා අපි මේ ළමයි තුන්දෙනා ජිම් යනවා කරනවා තාත්තා වෝක් යනවා. ඕකට මේ කිරිබත් ඕන. ඔව් මේ අපි ජිම් යනවා කරනවා තාත්තා වෝක් යනවා අම්මා අපිට මේ කිරි පැණි කවනවා. තාත්තා ඕක කන්න ආසයි මල්ලිත් ආසයි. Guys, this is so good. මං හිතන්නේ ඔක්කොම මට කන්න පුළුවන් වෙයි කියලා. ගෙදර කොටපු පිටි. ගෙදර කොටපු පිටි වුණත් මේ හාල් පිටිනේ. හාල් පිටි දාන්න. Carbs නේ. But this is so good. Really good. අර පිච්චෙනවා. Okay. Bye.